හරි. අපි පළවෙනි පාඩමේ ප්‍රශ්නය ලියන්න යන්නේ. ලියා ගන්න ප්‍රශ්නේ. සතර කම්මන්ත්‍රණය පාඩමෙහි මහෞෂධ පඬිතුමාගේ බුද්ධි මහිමය විවරණය වන ආකාරය උදාහරණ සහිතව දක්වන්න. මහෞෂධ පඬිතුමාගේ බුද්ධි මහිමය විවරණය වන ආකාරය උදාහරණ සහිතව දක්වන්න. හරිද පුතේ? දැන් අපි ඉස්සෙල්ලාම ප්‍රශ්නයක් ගත්තට පස්සේ අපි පළමුවෙන්ම කරන්න ඕන දේ තමයි ප්‍රශ්නේ වැදගත් තැන් ලකුණු කරගන්න එක. හරිද? දැන් මේ ප්‍රශ්نين අහලා තියෙනවා අපිට මොනවද? සතර කම්මන්ත්‍රණයේ පාඩමේදී මහෞෂධ පඬිතුමාගේ බුද්ධි මහිමය විවරණය වෙනවා. එහෙනම් අපෙන් අහලා තියෙන්නේ මොකද්ද? මහෞෂධ පඬිතුමාගේ බුද්ධි මහිමය ගැන. එතනට ඉරක් ගහගන්න මහෞෂධ පඬිතුමාගේ බුද්ධි මහිමය කියන තැනට ඉරක් ගහගන්න. හරියට හරි. හරිනේ? හා. දැන් අපි බලන්න යනවා. අපි චූටි විස්තරයක් ලිව්වට කමක් නැහැ. පාඩමේ හැඳින්වීම පිළිබඳව නේද? හරි. අපි චුට්ටක් මතක් කරගමුකෝ අපිට පළවෙනි ප්‍රශ්න වලටත් අදාළ වෙනවනේ නේද? අපිට සාහිත්‍ය පේපරේ පළවෙනි ප්‍රශ්න වලටත් අදාළ වෙන නිසා අපි චුට්ටක් මතක් කරගමු පළවෙනි පාඩමේ හැඳින්වීම. හරි. මොනේ යුගයේද ලියවෙන්නේ? කුරුණෑගල යුගයේ. රජතුමා කවුද ඒ කාලේ හිටපු? හතරවන පරාක්‍රම බාහු රජතුමා. ඊට පස්සේ මේ සියවස මොකද්ද? 14 වන සියවස. අනුග්‍රහය දැක්ුවේ වීරසිංහ පතිරාජ කියන අමාත්‍යවරයා. මේ ආදී විදිහට අපිට පොඩි විස්තර ටිකක් ලියා ගන්න පුළුවන් නේද? ඊට පස්සේ මූලාශ්‍ර වෙච්ච ග්‍රන්ථය පාලි ජාත කට්ට කතාව. මොකද පාලි ජාත කට්ට කතාව කියන අටුවා පොත් නේද? මේක පාදක කරගෙන තමයි ලිව්වේ. මුළු කතා සංඛ්‍යාව කීයද? 547යි. නමුත් අපි 550යි කියලා අපි ආසන්න ගානට වටයල කියන. හරි නේද? මේ වගේ පොඩි විස්තරයක් අපිට ගන්න පුළුවන් හැඳින්වීමක් වශයෙන් නේද? රූල් 4ක 5ක විතර පොඩි විස්තරයක් ලියන්න මේ පාඩමේ මූලාරම්භය පිළිබඳව තොරතුරු. හරිද? හරි. ඊට පස්සේ පුතේ අපි නැවත වතාවක් ලියනවා උම්මග්ග ජාතකයේ තුලින් මහෞෂධ පඬිතුමාගේ ප්‍රඥා පාරමිතාව විවරණය කරන්න කතුවරයා සමත්කම් දක්වනවා කියලා පොඩ්ඩක් අපි ලියන්න යන ප්‍රශ්නේ චුට්ටක් ප්‍රශ්නේ සම්බන්ධ කරගන්න. හරිද? ප්‍රශ්න සම්බන්ධ කරගන්න. ඒව පහත උදාහරණ තුලින් අපිට දක්වන්න පුළුවන් කියලා අපි නැවත වතාවක් පොඩ්ඩක් කියමු. නේද? හරිද? එහෙනම් උම්මග්ග ජාතකයෙන් කතුවරයා පිළිබිඹු කිරීමට උත්සාහ කරන්නේ බෝධිසත්වයන් වහන්සේගේ නැතහොත් මහෞෂධ පඬිතුමාගේ ප්‍රඥා පාරමිතාවයි. ඒවා පහත උදාහරණ පරිදි දැක්විය හැකිය. ගොඩාක් තියෙන උදාහරණ. හරිද? අපි දන්නවා මහෞෂධ පඬිතුමාන්ට තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්න විවිධ උපක්‍රම යොදන්න උනා. මොකද කේවට්ට කියන බ්‍රාහ්මණයා සහ අපිට හිටපු රජතුමා කවුද? වේදේය රජතුමාගේ ක්‍රියාකලාපය නිසා. වේදේය රජතුමා නෙමෙයි කවුද? චූලනී බ්‍රහ්මදත්ත රජතුමාගේ ක්‍රියාකලාපය නිසා එයාට විශේෂයෙන්ම මේ රාජ්‍ය ආරක්ෂා කරගන්න විශේෂ දේවල් කරන්න සිද්ධ වුණා නේද? එතකොට දැන් අපි දන්නවා සියලුම 100ක් රාජධානි අල්ල ගන්නවා උපක්‍රමශීලීව කේවට්ට බ්‍රාහ්මණය. ඊට පස්සේ වේදේය රාජ්‍යයත් ආක්‍රමණය කරන්න එනවා. ආක්‍රමණය කරන්න ඇවිල්ලා මේගොල්ලෝ දන්නවා මේ රාජ්‍යයේ අර පළමු කොට පාපියුම් පොළොව අගල වටා මේක පහු කරගෙන යන්න බැරි වෙනවා මේගොල්ලන්ට පොඩ්ඩක්වත් නේද? විවිධ ආකාරයේ අර කලල් වැලිවල එරිලා මේගොල්ලෝ මහත්සේ විනාශයටපත් වෙනවා. නොඑක අවස්ථාවන්වල උත්සාහ කරන මේ පෞර මේ විදගෙන ගිහිල්ලා තාප්පේ ආක්‍රමණය කරන්නේ තාප්පේ විදගෙන මිලුණු වල ආක්‍රමණය කරන්නේ. නමුත් මේගොල්ලන්ට ඒක බැරි වෙනව නේද? ඊට පස්සේ මොහො පීඩාවන්ටපත් වෙනවා. එතකොට මහෞෂධ පඬිතුමාගේ නුවණ නිසා තමයි මෙහෙම වෙන්නේ කියලා කිව්වට පස්සේ බ්‍රහ්මදත්ත රජතුමා කියනවා කේවට්ට බ්‍රාහ්මණයට අපි මෙතන දවස් කීපයක් හරි නැවතලා ඉඳලා මේ රාජ්‍ය අල්ලගමුද? මෙහෙම කියලා යෝජනා කරනවා. ඊට පස්සේ ඔන්න උදාහරණ උකට මෙන්න මේ විදිහට ලියන්න ඕනේ. හරිද? නුවරට පැන්නම් පිටතින් වන්නේය. පැන්නවතාලු කල පැනින් පීඩිත වූ ජනතාව දොර ඇරපියන්නාහ. කොහොම කියලා තියෙනව නේද? අපි නගරයට සියලුම එන වතුර මාර්ග සියල්ලක්ම අහුරමු, පසාදමු. ඒ විදිහටම කරනවා. ඔන්න පුතේ දැන් අපිට උඩට ලියන්න එනවා.
ඔන්න උඩට දාන මොකද්ද? සැටරියන් උණ දණ්ඩක් ගෙන්නා සරියේ දෙකක් කොට පලා ඇතුළ පිට ගැට හරවා සුද්ධ කරව. ඔන්න ඔය ටික ලියන්න ඕන. ඔය ටික ලස්සනට උඩු පෙළලිකම ඇතුළට ලියලා අපි ඒක විස්තර කරනවා මොකද්ද? අපිට පළමුවෙන් දාන බාධකය මොකද්ද? ජල බාධකය. නුවරට එන සියලු මාර්ග වලින් ජලය ලැබීම වළක්වනවා. ජලය ලැබීම වළක්වුවට පස්සේ මොකද කරන්නේ? මේගොල්ලෝ ගිහිල්ලා පුතේ මේ නුවර ඕනෑ තරම් වතුර තියෙනවායි කියලා පෙන්වන්න උත්සාහ කරනවා කවුද? මහෞෂධ පඬිතුමා. පෙන්눔 කරන්නේ කොහොමද? තපස්සීන් ලවා හිමාල වනයෙන් ගෙන්නවන ඕලු බීජ. ගෙනල්ල ඒවා මේ විල අසබඩ සිටවනවා. හරිද? විල අසබඩ සමීපයේ සිටවනවා. බෝධිසත්වයන් වහන්සේගේ අභිමතාර්ථයන් ඉෂ්ට වෙන ආකාරයෙන් එක රයින් අර මේ උණ දණ්ඩ දිගේ ඇතුලෙන් ගිහිල්ලා නෙළුම් දණ්ඩක් පැලවෙලා රියන් එකමාරක විතර ලස්සන ලොකු මලක් පිපෙනවා. ඊළඟට මේගොල්ලෝ ගෙනහිල්ලා වීසි කරනවා අර නෙළුම් දණ්ඩ. ගිහිල්ලා මල වීසි කරනවා කවුරුන් එහා පැත්තට. ඊට පස්සේ රජතුමා කලබල වෙනවා මෙච්චර ලොකු නෙළුම් දණ්ඩක් මම කවදාවත් දැකලා නැහැ. මෙච්චර ලොකු නෙළුම් මල මම කවදාවත් දැකලා නැහැ. මේ කොහෙද විච් එකක්ද? මෙහෙම කියලා කියනෝ නේද? ඊට පස්සේ මහෞෂධ පඬිතුමාගේ රාජ්‍යයේ කියනවා මේ චරපුරුෂයෙක් ඇවිල්ලා කියනවා මම එක දවසක් කුරුබිලියෙන් ඇතුල් වෙලා ගියා මේ නගරයට ඇතුළු නුවරට ගිහිල්ලා බලනකොට ඔරු අගුල් ආදිය පැදගෙන යන මිනිස්සු ඕන තරම් ජලයේ පිරුණු විල් තියෙනවා මෙහි. හරිද? එහෙනම් මොකද කරන්නේ? ඔව් වතුර වලින් අඩුවක් නැහැ. ඔය ගොඩ හරිය හැදිච්ච මල තව එහාට යන්න මීට වඩා ගැඹුරු මේ මල් පිපෙන නටු දිග විල් මේ මල් පැදෙන විල් තියෙනව නේද? එතකොට අපිට මේ රජතුමා හිතන කවදාවත් මේ නුවර වතුර නවත්තලා නම් අපව ජයග්‍රහණය කරන්න පුළුවන්ද? නෑ. ඒකත් ඔබගේ උපායක් නෙවෙයි කියනෝ නේද? එහෙනම් ඒ කාර්යයෙන් පළවෙනි ආකාරයට මොනවද කරන්නේ? ජල බාධකය ජයග්‍රහණය කරනවා. ඊළඟට මේගොල්ලෝ නුවරට සහල්ලම් පිටතින් වන්නේ සහල් නවතාලු කල බතින් පීඩිත ජනතාව ඔරෑර පියන්නා කියනෝ නේද? මේකත් දැනගන්නව අර පෙර ආකාරයෙන්ම නේද? තරපුරුෂයන් මාර්ගයෙන් දණ්ඩක පතක ලියලා දැනගන්නව මහෞෂධ පඬිතුමා. ඊළඟට මහෞෂධ පඬිතුමා කරන මෙන්න උපක්‍රම ඊළඟ උපුටනේ. අනුප්‍රාකාරයයි කියන ලද පදනම් මුදුරේ කලල් අතුරුවා ඊපිට වීසවාලුසේ. තාප්පෙත් එක්කම තියෙන තව කුඩා තාප්පයක් අනුප්‍රාකාරයක් අනුතාප්පයක්. ඒකේ උඩ පුතේ කලල් කියන්නේ මඩ අතුරුවා. මඩ අතුරුවලා ඒක පිට වීස්සුවා. වීස්සවලා බෝධිසත්වයන් වහන්සේ අභිමතාර්ථය කොහොමද එක දවසින් පැල නැගිලා ගොයම් හැදිලා ගොයම් කරල් බර වෙලා තාප්පෙහා පැත්තට පේන්න පටන් ගත්තා. බ්‍රහ්මදත්ත රජතුමාන මොනවද අර තද කොළ පාටට අති නීලව පේන්නේ? චරපුරුෂයෙක් ගිහිලා කියනවා රජතුමනි මතු ඇති වෙන බයක් දැකලා මහෞෂධ පඬිතුමා මොකද්ද කරලා තියෙන්නේ? තමන්ගේ නුවර අටුකොටු ඔක්කොම පුරවලා පාරවල් දෙපැත්තේ ඔය පවුර පිට හැමතැනම වී ගොඩ ගහලා ඉතුරු වෙච්ච ඒවා. මම ඔතනින් ගිහිල්ලා අර දෙලින් පොදයක් අරගෙන කන්නේ කියලා කිව්වනේ මේ කියපු චරපුරුෂයෙක් නේ. ආ බොරුවක් බදලා කියනවා ලස්සනට. එහෙම කියනවා ඊට පස්සේ කියනවා සහල් නවතන නම් මේ නුවර ජයග්‍රහණය කරන්න පුළුවන්ද? බෑ. ඒ ආකාරයෙන් බෑ. ඊළඟට ආපහු කේවට්ටේ කියලා මොකද්ද? ඔන්න දැන් දෙකක් අපි කිව්වා. හරි. තුන්වෙනි එක. කේවට්ටේ කියලා මොකද්ද? නගරේ වලක් නැති හේයින් වලක් කියන්නේ කැලෑවක් නැහැ. කැලෑවක් නැති නිසා. ඔව්. පිටතින් දරගෙනත් මුසක් අපිට මේගොල්ල ඇතුළට දර නැතිව ඇති. එහෙම කියලා කියනවා. ඊට පස්සේ මේකත් දැනගන්නවා මහෞෂධ පඬිතුමා. පවුර ඔන්න උදාහරණේ පවුර පිටින් වී සහල් ඉවත් කරවා තාප්පේ උඩ ගොඩ ගහන මොනවාද? පිටතට පේන ආකාරයට දර ගොඩ ගහනවා. දර ගොඩ ගහනවා. අන්න ඒක තමයි තුන්වෙනි උපුටනේ නේ. බාධක තුන ජයග්‍රහණය කරපු වැඩි. ඒක ලියන්න පුළුවන්. ඊට පස්සේ ඒකත් ලියන්න පුළුවන්. එතකොට මහෞෂධ පඬිතුමන් තමන්ගේ රාජ්‍ය ආරක්ෂා කරගන්න කරපු උපක්‍රමයක් විදියට. තව තියෙනවා පුතේ. ඔව්. අෂ්ටවංග මාණික්කේ රැවටිච්ච ආකාරයට ධර්ම යුද්ධ අවස්ථාවේ. මෙන්න මේක උපුටනේ. නැගී සිටු ආචාර්ණී මානවඳුව තොපගේ මුණුපුරු තරමට ඇත්තේ මෙනේ ඔහොම කියලා කියනවනේ. අනේව තමයි මොනවාද? ඒ මහෞෂධ පඬිතුමාගේ උපක්‍රම කෞශල්‍ය. ඔව්. තව තියෙනවා නම් ඇතුළ නොවුන් දිලින්දන් පිට නුවර ලැබුසේක. පිට රටින් දනව් වලින් විසුරුමත් වූ සමෘද්ධිමතින් ගෙන්වා ඇතුළ නුවර වැස්ස වූසේක. ඒ කියන්නේ යුද්ධයක අවස්ථාවකදී දුප්පත් ජනතාව රට ඇතුළේ හිටියොත් ඒගොල්ලන්ට ප්‍රශ්න වෙන්න පුළුවන්. කන්න බොන්න නැතුව ඒගොල්ලන්ට මැරෙන්න පුළුවන්. ඒක නිසා තැම්පත් ධනයක් තියෙන ධනවතුන් ගෙන්නලා ඇතුළු නුවර අපි පදිංචි කරවමු කියලා ඒ වගේ වැඩ කරනවා. මේක තමයි මතු ඇතිවන යුද්ධයකට තමන්ගේ රට සූදානම් කරන්නේ මහෞෂධ පඬිතුමා. කේවට්ට බ්‍රාහ්මණය යොදාගත්ත සියලු උපායන් ලස්සනට ව්‍යර්ථ කරනව නේද? ඒ තුලින් මහෞෂධ පඬිතුමාගේ උපාය කෞශල්‍ය මැනවින් පෙන්눔 කරනවා. ලස්සනට ලියන්න පුළුවන්. ඔක ලකුණු 10 ප්‍රශ්නයන් නිසා පුතේ උදාහරණ 3ක් වෙලාව තිබුණොත් 4ක් දැම්මොත් තවත් හොඳයි. ලස්සනට උත්තරේ කෙටි කරලා ලියන්න. අවසානයේදී නැවතත් ලියන්න මේ
බාධකයන් සියලු බාධකයන් ජයග්‍රහණය කිරීමෙන් අපිට මහෞෂධ පඬිතුමන්ගේ උපාය කෞශල්‍ය මනාලස පෙන්눔 කරනවායි කියලා ලස්සන උත්තරයක් ගොනු කරා. හරි නේද?